සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ගොඩක් දෙනෙක්ගේ ඉල්ලීම් පරිදි මම වීඩියෝ කරන්න හිතුවේ Midjourney AI සිංහලෙන් ඔයාලට පුළුවන් නම් tutorials කරන්න කියලා ඉවරලා ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබුණා මගේ කලින් post එක නිසා. ඉතින් ඒකට මූලාරම්භයක් විදිහට මේ වීඩියෝ එක මම කරන්න හිතුවා. ඇත්තටම මේ වීඩියෝ එක කරන්න කිසිම plan එකක් ඇතුව නෙමෙයි. නමුත් මම ඉස්සරහට මේ channel එකේ Midjourney AI පිළිබඳව වගේම මම කරන්න ඉන්න විවිධ අංශ ගැන වීඩියෝස් කියන්න බලාපොරොත්තු වෙනවා. Midjourney AI ගැන විතරක් නෙවෙයි Midjourney AI වලට අවශ්‍ය කරන tutorials ඊට පස්සේ ඒකේ තියෙන tips secrets මම දන්නේ ඔක්කොම මම ඔයගොල්ලන්ත් එක්ක share කරගන්නවා ඉස්සරහට. ඉතින් channel එකට එකතු වෙන්න, channel එක subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක මුලාරම්භ විදිහට අපි පටන් ගමු. ඉතින් පළවෙනි වීඩියෝ එක විදිහට මම ඔයාලට මුලින්ම කියලා දෙන්න යන්නේ Midjourney AI එකෙන් කොහොමද image එක generate කරන්නේ, කොහොමද image එක upscale කරගන්නේ කියලා. මම ඔයාලට Midjourney AI කොහොමද use කරන්නේ, මුලින්ම install Discord හරහා කොහොමද use කරන්නේ කියන වීඩියෝ එක ගේන්න ඕන නම් මට comment කරන්න. මම අනිවාර්යෙන් මේ වීඩියෝ එක කියන්නම්. නමුත් already ගොඩක් වීඩියෝස් තියෙනවා ඒ හා සම්බන්ධයෙන් YouTube එකේ දැන්ටමත්. නමුත් අවශ්‍ය නම් කියන්න මම මේ වීඩියෝ එකත් කරන්න. ඉතින් මම අද ඔයාලට මුලින්ම Midjourney ගැන හැඳින්වීමක් කිව්වොත් Midjourney කියන්නේ text prompt to image generation AI generation tool එකක්. generative AI කියන category එකට තමයි මේ AI tool එක වැටෙන්නේ. ඒ කියන්නේ categorize වෙන්නේ. ඉතින් මම කියන්න ඕනේ මුලින්ම දැන් මම මේ use කරන Midjourney AI version එක කියන්නේ මම මේ use කරන්නේ Midjourney AI paid version එකක්. free version එක ඔයගොල්ලන්ට up to 25 images use කරන්න පුළුවන්. test කරලා බලන්න පුළුවන් Midjourney AI එක. නමුත් ඔයාලට commercialize කරන්න ඕන නම් මේකෙන් generate කරන arts හරි images හරි කොහෙට හරි ඔයාලා sell කරන්න බලාපොරොත්තු වෙනවා නම් කාට හරි client කෙනෙක්ට මොන හරි art එකක් generate කරලා දෙන්න ඉන්නවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම commercial access එකක් තියෙන්න ඕනේ. commercial IT හම්බ වෙන්නේ මාට paid version එකක් තියෙනවා නම් විතරයි. ඉතින් අනිවාර්යයෙන්ම paid version එකක් වාට ගන්න වෙනවා. monthly $8 per month ඉඳන් එහෙම තමයි මම මට විදිහට පටන් ගන්න. මම use කරන්නේ $24 per month package එක. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඒ paid version හැම එකේම modes දෙකක් තියෙනවා. එකක් තමයි pass mode එක. ඉතින් pass mode එක ගැන කිව්වොත් pass mode එක කියන්නේ ඇත්තටම දැන් මේ images ඔක්කොම generate වෙන්නේ ඒ අදාළ server එකේ තියෙන GPU හරහා. ඒකෝට pass mode එකේ දැන් මම use කරන package එකට pass mode එක through අපිට හම්බ වෙනවා up to 15 hours GPU usage එක. ඒ කියන්නේ හිතන්නකො මෙහෙම එක image එක generate කරන්න ඔයාලට GPU usage එක යනවා කියලා තප්පර ගාණක් හරි විනාඩියක් හරි විනාඩි දෙකක්. එතකොට හිතන්නකෝ ඒ වගේ විනාඩි දෙකේ ගාන එකතු වෙලා විනාඩි පැය 15 කියන 15 hours කියන cover වෙන තරක් යනවනේ. එන්නතර images ප්‍රමාණයක් විතරයි ඔයාලට pass mode එක through generate කරන්න පුළුවන්. නමුත් තව mode එකක් තියෙනවා relax mode කියලා ඉවරලා. මේ relax mode එකෙන් තමයි අත්‍තරම free version එකම වැඩ කරන්නේ. ඉතින් relax mode එකේදී තියෙන්නේ ඔයාලට relax mode එක මතන select කරලා ඔයා ඒක active කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක අපිට GPU usage එක prioritize කරන්නේ නැහැ. මේක අපේ image එක ඒ කියන්නේ prioritize කරන්නේ නැහැ server එකකින් මේක ඉක්මනට කරලා දෙන්න කියලා ඉවර වෙලා. ඉතින් මේකට සමහරවිට time යන්න පුළුවන්. නමුත් ඇත්තටම fast mode එකයි fast mode එකයි relax mode එක අතර ලොකු වෙනසක් නැහැ. ඒක නිසා මම ගොඩක්ම recommend කරනවා ඔයාලට හදිසියම අවස්ථාවක කරන්න relax mode එක use කරන්න. ඒක ඇත්තටම කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මම දැන් මේකටත් මම use කරන්නේ relax mode එක. සමහර විට මේකට time එකක් යන්න පුළුවන්. නමුත් අපි බලමු ඒ server එක busy නම් තමයි ගොඩක් මෙහෙම වෙන්නේ. ඉතින් හරි. දැන් මම ඔයගොල්ලන්ට image එක generate කරලා පෙන්නන්නම්. මම ඇත්තටම sample image එකක් generate කරන wallpaper එකක් උදාහරණයක් විදිහට මගේ idea එක මට දැන් ආවේ හිතන්න මට ඕනේ කියලා ඉවර වෙලා cyberpunk theme එක cyberpunk game එක තියෙනවනේ ගොඩක් අය සමහරකට දන්නවා. ඉතින් මම screen එකේ දාන්න image එක දැන් එදියට බලන්න.
ඉතින් ඒ ටීම් එකේ ඉන්න කැරක්ටර් එකක් කවුරු හරි ඒ කියන්නේ ඒ වගේ ඉන්න ඒකෙම ඉන්න කැරක්ටර් ගන්න නෙමෙයි ඒ වගේ ඉන්න කවුරු හරි හිතන්න ගර්ල් කෙනෙක් හරි බෝයි කෙනෙක් හරි හෙඩ්සෙට් එකක් ගහගෙන මියුසික් වල ලිසන් කරන එකක් කියලා ඉවර වෙලා ඒක තමයි මගේ ඔන්න දැන් ඔළුවේ තියෙන ඉමේජ් එක මට දැන් මේක AI එකට කියලා ජෙනරේට් කරගන්න ඕන. ඉතින් අපි බලමු ඒක අපි කොහොමද කරන්න කියලා ඉවර වෙලා. අපි ඒකට දෙන්න ඕනේ අපේ අයිඩියා එක ටෙක්ස්ට් ප්‍රොම්ප්ට් එකක් විදිහට AI එකට. ඉතින් අපි මුලින්ම මෙතන කරන්නේ ස්ලෑෂ් එක ගහලා ඉවරලා මෙතන ඉමේජින් ප්‍රොම්ප්ට් කියන එක තියෙනවා ඒක සිලෙක්ට් කරගන්න ඕනේ. ඒක ඇතුලේ අපි ගහනවා. මේ බලන්න මම ගන්න ටෙක්ස්ට් ප්‍රොම්ප්ට් එක දැන් මට අවශ්‍ය වෙන cyberpunk විදිය. එතකොට මම මෙතන දාන කීවර්ඩ් එක මේක එක එක විදිහට කරගන්න පුළුවන්. ඒ වගේ තමයි මෙතන ගහන වචන සමහරට ස්පෙලිං හරි දෙන්න පුළුවන්. සමහර ඒවා එහෙම ඉෂුව එකක් වෙන්නේ නැහැ. හැබැයි ස්පෙලිං ගොඩක්ම වැරදුනොත් inaccuracy results එන්න පුළුවන්. ඒ ගැන කන්සර්න් වෙන්න හරියට හැමදේම ටයිප් කරන්න සමහරට අපි හදිස්සියේ ගහනකොට ටයිප් කරනකොට images text ටයිප් කරනකොට ස්පෙලිං වැරදිලා ටයිප් වෙන්න පුළුවන්. ඉතින් මම මෙතනම cyberpunk teen girl මෙතන අපිට පුළුවන් මෙතන අපිට beautiful girl කියලා girl hi cyberpunk teen beautiful girl listen to music ඊට පස්සේ ප්‍රමාණවත් දාලා using headphones දැන් ඔන්න අපි කිව්වා cyberpunk teen beautiful girl listen to music using headphones දැන් අපි mainly basic idea එකක් කියලා තියෙනවා ඒ එකට මෙන්න මේක අපි scenario එක මේකට generate කරන්න කියන එක දැන් ඔන්න idea එකක් දීලා තියෙනවා දැන් මේක තාම අපි ඒ එකට කිව්වේ නැහැ ඊට පස්සේ අපිට තව parameters මේකට set කරන්න පුළුවන් ඉතින් මට තව මෙතන දෙන්න පුළුවන් මට photo realistic වගේ keyword එකක් ඒ කියන්නේ මට කෙනෙක් cyberpunk teen cyberpunk game එකේම තියෙන realistic ගතිය දෙන්න කියලා photo realistic කියලා දෙන්න පුළුවන් ඊට පස්සේ අපිට තව දෙන්න පුළුවන් නිකන් ඒ ගේම් එකක් නිසා නිකන් අර ray tracing ගතියක් දෙන්න පුළුවන් අපිට ඒ වගේ වචන ඒ කියන්නේ ඔයාලට සමහර විට එක සැරේ මෙහෙම කරනකොට මේ වචන කොහෙන්ද හොයාගන්නේ කොහොමද කියන එක අයිඩියා ගන්න නැති වෙන්න පුළුවන් ඔයාලට ඒකට කියන්නේ ඔයාලට පුළුවන් ඒ කියන්නේ ඔයාලට අවශ්‍ය දෙයට අවශ්‍ය වෙන දේවල් ඉන්ටර්නෙට් එකෙන් හරි සර්ච් කරලා ගන්න පුළුවන් Google එකෙන් සර්ච් කරලා ගන්න පුළුවන් නැත්නම් chat GPT use කරන්න පුළුවන් ඒකත් ඒකම ඔයාලට අයිඩියා එකක් ගන්න මොන වගේ keyword use කරන්න පුළුවන් කියන එක මම ඉස්සරහට තව වීඩියෝ එකක් ගේන්නම් ඒ වගේ කොහොමද මේ keywords හොයාගන්නේ කියන එක. ඉතින් මම මෙතන තව මම දැනට මේ example එකට දෙන්නම්. photo realistic මම මෙතන තව ray tracing. හරි. මම දැනට මෙච්චර මේකෙන් විතරක් මෙච්චර මම දෙන text prompt ටික ඊට පස්සේ මම parameters set කරනවා. එතකොට parameters කියන්නේ ඇත්තටම අපි මේකේ කියන්නේ resolution වගේ ගන්නවා නම් අපිට එක එක විවිධ resolutions ගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඊට කලින් මම set කරන්නම් මේකට මම ඉරියක් ගහලා V4 කියන්නේ ඇත්තටම version 4 මේක මේ type කරේ නැති වුණත් automatically version 4 එකෙන් තමයි generate වෙන්නේ. නමුත් සමහර වෙලාවට සමහර ඒවා විතරක් වෙනස් වෙන්න පුළුවන් ඒක. version 4 Midjourney තමයි තියෙන්නේ. ඉතින් V4 කියලා දුන්නා. ඒ කියන්නේ V4 වලින් විතරක් generate කරන්න කියන එක තමයි මෙහෙම දුන්නා හම්බෙන්නේ. ඊට පස්සේ ඊට අමතරව දැන් මෙතන තාම මම parameter set කරනවා ඉරියක් ගහලා AR කියන්නේ aspect ratio කියන එක. ඒ කියන්නේ resolution එක මොන aspect ratio එකෙන්ද දෙන්න ඕනේ කියන එක. ඉතින් දැනට Midjourney support කරන්නේ aspect ratio up to 4:3 විතරයි මට මතක විදියට. මම ගොඩක් වෙලාට use කරන්නේ 3:2 landscape wallpapers හරි images වලට. ඊට පස්සේ 2:3 තමයි මම වැඩිපුරම use කරන්නේ portrait ඒවට. මේක by default මේ මොකුත්ම aspect ratio මෙතන parameter එක set කරන්න නැතුව ඔයා දුන්නොත් මේක generate වෙන 1:1 කියන aspect ratio එකට. ඒ කියන්නේ 1024 by 1024 resolution එක. ඉතින් ඒක upscale කරගන්න පුළුවන් අපිට. ඉතින් මම දැන් මේක මුලින් generate කළා. ඊට පස්සේ ඔයාලට පෙන්නන්නම් කොහොමද ලේසියෙන්ම මේ image එක up to 6K වගේ higher resolution එකකට upscale කරගන්න කියලා. මෙතනින් upscale කරගන්න පුළුවන්. නමුත් ඒක එන්නේ slightly පොඩි resolution එකක්. හරි. මම දැන් මේ wallpaper එකට දෙන්නම් 3:2 and landscape mode එකෙන් අපි මේක generate කරලා බලමු. හරි. දැන් මම ඔන්න දුන්නා cyberpunk teen beautiful girl listen to music using headphones photorealistic ray tracing. ඉතින් දැන් මගේ තියෙන imagination එක AI එකට කිව්ව බලමු AI එක මගේ imagination එක සාධාරණයක් කරාවිද කියලා. ඔව් දැන් generate වෙන්න පටන් ගත්තා AI එකෙන් images ටික අපි බලමු මේක result එක 100% වුණාම කොහොමද තියෙන්නේ කියලා.
මේකේ පේන විදිහට නම් ඇත්තටම හොඳ රිසල්ට් එකක් එන්න යන්න බලමු ඒක ෆයිනල් රිසල්ට් එක කොහොමද කියලා. ඇත්තටම AI එකට අපි මෙන්න කමාන්ඩ් එකක් දුන්නාට පස්සේ ටෙක්ස්ට් ප්‍රොම්ප්ට් එක දුන්නාට පස්සේ ඇත්තටම ඒගොල්ලන් එක එක variations හතරකින් දෙනවා. ඒකෙන් අපිට කැමති මේක සිලෙක්ට් කරගන්න පුළුවන්. නැත්නම් අපිට ඒක අපිට දුන්න ටෙක්ස්ට් ෆොන්ට් එක වෙනස් කරන්න පුළුවන්. හරි. ඇත්තටම කිව්ව ගොඩාක් ලස්සන විදිහට රිසල්ට්ස් ඇවිල්ලා දෙනවා. මම මේකේ ඇත්තටම කැමති පළවෙනි එකටත් මේ ඔක්කොටම කැමති. පළවෙනි එක මට වැඩිපුරකට පැය පළවෙනි එකයි තුන්වෙනි එකයි මම ඇත්තටම ඒකට වැඩිපුර කැමති. ඉතින් මම ඔයාලට ඔයගලන්ට දැන් මෙතනම පෙන්නන්න එකක් අප්ස්කේල් කරලා ඉවර වෙලා. ඉතින් දැන් මේ එන්නේ ඔක්කොම එකතු තනි තනි නෙමෙයි මුළු හතරම එන්නේ. ඉතින් මේකත් අපි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඕනනම් මෙතන ගිහිල්ලා. නමුත් මේක අපිට higher resolution එකෙන්ම ගන්න පුළුවන්. මේක එක image එක අප්ස්කේල් කරලා වෙනම අරගෙන. ඉතින් මම ඒක පෙන්නන්නම්. මම මේ 1 එකයි 3 එකයි අප්ස්කේල් කරනවා. U1 කියන්නේ 1 එක. ඊට පස්සේ U3 කියන්නේ 3 එක. ඒක අප්ස්කේල් කරලා බලමු අපි දැන් ඒක එන රිසල්ට් එක කොහොමද කියලා ඉවර වෙලා. ඉතින් මේකට සමහර මම රිලැක්ස් මෝඩ් එක යූස් කරපු නිසා සමහර විට ටිකක් ටයිම් එකක් යන්න පුළුවන් මේක ජෙනරේට් වෙන්න. ඉතින් අපි බලමු දැන් මම ඒක පාස්පෝර්ට් කරන්නම් ඔයගලන්ට කම්මැලි නැති වෙන්න මේ ටික. One eternity later. ඇත්තටම හිතුවට ටයිම් එකක් යනවා මොකද සර්වර් එක ගොඩක් බිසි වෙන්න පුළුවන්. ඇත්තටම මේ වගේ අවස්ථාවල ඉතින් අපිට මුලින්ම ෆාස්ට් මෝඩ් එක යූස් කරන්න තිබ්බා. මම ඔයගලන්ට රෙකමන්ඩ් කරන්න ගොඩක්ම රිලැක්ස් මෝඩ් එක යූස් කරන්න කියලා. හැබැයි මේ වගේ අවස්ථාවක විතරම ඔක වුණත් ඔයගලන්ට ෆාස්ට් මෝඩ් එක යූස් කරන්න පුළුවන්. මොකද සමහර වෙලාවට සර්වර්ස් ගොඩාක් බිසි වෙනවා. ඒක හරිය යූසර්ස්ලා ප්‍රමාණය වැඩි වුණාම ඒක තාපසේ ටයිම් එකෙන් ටයිම් එකට වෙනස් වෙන්න පුළුවන්. මම දැන් මේක රෙකෝඩ් කරන්නේ පාන්දර 12:29 ඉතින් මේ ටයිම් එකට ගොඩක් දුරට වෙන රටවල් වල උදාහරණයක් විදිහට USA කැනඩා මේ වගේ රටවල් වල ගොඩක් ඒ කියන්නේ ඒගොල්ලන්ගේ දවල් කාලේ ඉතින් ඒගොල්ලන් ගොඩක් ඇක්ටිව් ඉන්න ටයිම් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ගොඩක් දුරට සර්වර්ස් බිසි වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒකත් සැලකිල්ලට ගන්න ෆාස්ට් මෝඩ් එක රිලැක්ස් මෝඩ් එක යූස් කරද්දී ඕනනම් මම එකක් පෙන්නන්නම් ඔයාලට ෆාස්ට් මෝඩ් එක දාලා මෙතන මේ යන අතරේ මට පුළුවන් ෆාස්ට් මෝඩ් එක දාන්න ඔයාලට අන්න එක නම් ජෙනරේට් වුණා. ඊට කලින් මම එකකුත් පෙන්නන්නම් ෆාස්ට් මෝඩ් එක දාලා මම මෙතන ෆාස්ට් මෝඩ් කියන එකට මාරු වෙනවා. ෆාස්ට් මෝඩ් එක මාරු වෙලා හරි මම ෆාස්ට් මෝඩ් එකේ දැන් ඉන්නේ. මම ඔයාලට මේකේ මේ U2 and U3 U4 මම ජෙනරේට් කරලා පෙන්නන්නම් ෆාස්ට් මෝඩ් එක හරහා. ලොකු ඩිෆරන්ස් එකක් නැති වෙන්නත් පුළුවන්. හරි මම දැන්ට මේ ජෙනරේට් වෙලා තියෙන එක අප්ස්කේල් කරන්න හැටි පෙන්නන්න. දැන් ඔන්න ඇත්තට මේ ඉමේජ් එක fully ජෙනරේට් වෙලා තියෙන එක ඇත්තටම ලස්සනට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේක open in browser එකේ open කරගන්නවා full image එක. හරි open කරගත්තට පස්සේ මේ තියෙන මේ image එක අපිට save කරගන්න පුළුවන්. save කරගමු අපි ඒක. මේ තියෙන මම කලින් ජෙනරේට් කරපු සමහර images cyberpunk theme එකෙන් මම මේ colouring කරන්නේ කොහොමද කියලා පස්සේ කියන්නම්. පස්සේ වීඩියෝ එක මම අනිවාර්යෙන් මේ දේවල් කරනවා. ඉතින් මම මේ බේසික් image එක දැන්ට නිර්මාණය කරේ. ඉතින් මේක මුලින් save කරගෙන හරි මේක දැන් save කරගත්තා. ඇත්තටම fast mode එකට මාරු කරලා තේනවනේ දැන් තාම මේ ටික මේ වෙන්නේ නැහැ සර්වර් ගොඩක් busy. ඉතින් ඒකයි මම කිව්වේ relax mode එකයි fast mode එක අතර ලොකු difference එකක් නැහැ ගොඩක් වෙලාවට කියලා ඉවර වෙලා. මේ හරි දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. දැන් අර මම save කරගත්ත image එක තියෙනවනේ. ඒක image එක ඇත්තටම resolution එක. මේක resolution එක upscale කරත් අපි හරහා මේක resolution එක වෙන්නේ මේ තියෙන full image එක. මේක resolution එක තියෙන්නේ ඇත්තටම පාඩ බලන්න පුළුවන් මෙතන 1536 වැඩි කිරීම 1524. ඉතින් මේකේ size එක වෙන්නේ මෙගාබයිට් 1.8යි. ඉතින් බලමු මේකේ තියෙන මේ quality එක. මේ image quality එක නැති කරගන්න නැතුව කොහොමද මේක upscale කරගන්න කියලා. ඉතින් මේකට ගොඩාක් දේවල් තියෙනවා කරන්න පුළුවන්. මේකට online ම තියෙන AI enhance කරන enlarge කරන tools තියෙනවා. upscale කරන tools තියෙනවා. ඒවා යූස් කරන්න පුළුවන්. නමුත් ඊට වඩා ලේසිම ක්‍රමයක් තියෙනවා මම භාවිතා කරන ඒක තමයි මම වැඩිපුරම භාවිතා කරන්නේ. ඒක තමයි Figma. Figma කියන්නේ UI UX designing කරන ගොඩක් අය යූස් කරන tool එකක්. UI designing කරන්න ඉතින් මේක ඇත්තටම free ඕන කෙනෙක්ට මේක යූස් කරන්න පුළුවන්.
මේක ෆ්‍රී වර්ෂන් එක හොඳටම ඇති මේ ඉමේජස් අප්ස්කේල් කරගන්න. ඉතින් මේ තියෙන මම කලින් හදාගත්ත ඉමේජස් ටිකක් මේ වොල්පේපර් ඇප් එකකට. ඉතින් මම ඉස්සරහට වොල්පේපර් ඇප් එකක් හදන්නේ කොහොමද Midjourney වලින් හදන මේ කියලා ඉතින් අනිවාර්යෙන් ඉස්සරහට වීඩියෝ එකක් ගේනවා රෙන්ඩරින් ඉතින් ඒකට. ඉතින් හරි මම පෙන්නන්නම් දැන් අරගත්ත ඉමේජ් එක. මේක මම drag and drop කරගන්නවා. හරි. drag and drop කරගත්තා Figma වලට. ඉතින් මේ තියෙන්නේ හරිම ලේසි දෙයක් තියෙන්නේ අප්ස්කේල් කරගන්න. දැන් මේ තියෙන ඉමේජ් එකේ ඔයගොල්ලන්ට පේන ඇති height එක 1234යි. weight එක sorry width එක 1536යි. ඉතින් මේක ලේසියෙන්ම මෙතන තියෙන මේක සිලෙක්ට් කරලා මෙතන තියෙන export කියලා. export එකේ මෙන්න මෙතන තියෙන 1x 2x 3x 4x කියලා ඔයා simply මෙතන 4x කියන එක deliver වෙලා මෙතනින් you can png හරි jpg හරි ඔයගොල්ලන්ට save කරන්න පුළුවන්. මම මේක 4x කියලා png විදිහටම save කරන්න. බලන්න difference එක. මේ කෙලින්ම ලොකු දෙයක් කරන්න නැහැ. ඔයාලට තියෙන කෙලින්ම මේ විදිහට save කරන්න විතරයි. save කරා. දැන් මම පෙන්නන්නම් මේකේ difference එක. මොකද difference එක කියන්නේ කොහොමද ඒක upscale වෙලා තියෙන්නේ කියලා. මේ තියෙන්නේ upscale කරපු image එක. වනේ කිසිම විදිහකින් lost එකක් වෙලා නැහැ. මේ image එකේ quality මේ තියෙන්නේ පරණ version එක, මේ තියෙන අලුත් version එක. කිසිම වෙනසක් නැහැ. මම මේ change කරන එකවත් ඔයගොල්ලන්ට change කරන එක ඔයගොල්ලෝ notify වෙන්නේ නැත්තේ ඒ තරමට මේක වෙනස් වෙන්නේ නැති නිසා. නමුත් resolution එක අපි දැන් බැලුවට පස්සේ දැන් මේ තියෙන original එක මේකේ resolution එක තිබුණේ මේ megabyte ගන්න තිබුණේ මෙච්චරයි. 0.8යි 2යි. මේකේ තිබුණා මේ තියෙන්නේ 1536 වැඩි කරනවා 1024. දැන් බලමු අපි upscale කරපු එකේ කීයක් තියෙනවද කියලා ඉවරලා. මේ තියෙන්නේ මේක megabyte 3.03යි. ඊට පස්සේ upscale කරපු එකේ resolution එක තියෙනවා 6144 වැඩි කිරීම 4096. ඒ කියන්නේ මේක 6K resolution image බවට අපි ලේසියෙන්ම පරිවර්තනය කරගත්තා. ඉතින් කොච්චර ලේසිද බලන්න Figma වලින් upscale කරන එක. හරි. ඉතින් ඒකයි මට පෙන්වන්න අවශ්‍ය වුණේ. මම ඉස්සරහට අනිවාර්යෙන් වීඩියෝස් කරනවා. දැන් ඔන්නේ අර images ටික generate වෙලා තියෙන අතර මේ ටික ලස්සනට අවිල්ලා තියෙනවා. fast mode එකේ දැම්මත් ඉතින් ඒකත් වෙන වෙලාවක් කියලා generate වෙන්න. ඉතින් relax mode එක විතරම use කරන්න කියලා මම කියනවා. ඉතින් ඒක fast mode එක අවශ්‍ය වෙලාවට විතර use කරන්න ලොකු difference ගන්න නැහැ. ඉතින් ඉස්සරහට මම මේ වගේ ගොඩක් වීඩියෝස් කියනවා. මේ අත්තරම් පොඩි වීඩියෝ එකක් කරගෙන Midjourney වල ආරම්භයක් විදියට. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න channel එක subscribe කරලා තියාගන්න, bell notifications on කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපුවම බලන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම් වෙනකම් සුබ දවසක්.